Hi lovelies. අද මම Nature Secrets brand එකෙන් review video එකක් එක්ක තමයි එකතු වෙලා ඉන්නේ. මම මේ product එක දැන් මාස දෙකක් විතර භාවිතා කරනවා. ඉතින් මේ මගේ opinion එක මේ product එක ගැන. එනම් දිගටම නරඹන්න මේ product එක ගැන වැඩි විස්තර දැනගන්න. ඔබ සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා මගේ Beauty by Ray channel එකට. Aloe Miracle Foot Care Cream by Nature Secrets තමයි අද මං review කරන්න යන product එක. මේ product එක මම මිලදී ගත්තේ ඒගොල්ලන්ගේ official website එකෙන්. නත්තල් කාලේ offer එකක් තිබුණා. ඉතින් රුපියල් 360ක් තමයි උනේ මිලිලීටර් 80 tube එක. Nature Secrets products ඕනෑම cosmetics shops වලින් පහසුවෙන් මිලදී ගන්න පුළුවන්. මේ ක්‍රීම් එකෙන් අපේ පාදවලට තියෙන ලොකුම ප්‍රශ්න වලට විසඳුම් ලබා දෙනවා කියලා සටහන් කරලා තියෙනවා. අපේ පාදවල ඉරිතැලීම් සුව කර සහනයක් ලබා දෙයි. පාදවල කැසීම සහ වියලීම වළක්වයි. පාදයේ ඇතිවෙන අප්‍රසන්න දාඩිය ගඳ ඉවත් කරයි. අපි එනම් බලමු මේකේ ප්‍රධානම අමුද්‍රව්‍ය මොනවාද කියලා. Aloe vera. මෙම ක්‍රීම් වල ඇති කෝමාරිකා මගින් සම පැහැපත් සහ මොයිස්චරයිසිං කරයි. සමට අවශ්‍ය පෝෂණය ලබා දෙයි. Virgin coconut oil. මෙහි අඩංගු පොල් තෙල් නිසා සමේ ඇතිවෙන අඳුරු ලප අඩු කිරීමට උපකාරී වෙයි. පොල් තෙල් වල එක් ප්‍රතිලාභයක් ලෙස එය කොලේජන් ස්වභාවික නිෂ්පාදනය වැඩි කිරීමට උපකාරී වෙන අතර මෙය ශක්තිමත් සමක් සඳහා සමේ නම්‍යතාවය වැඩි දියුණු කිරීමට උපකාරී වෙයි. Beeswax. මී මැස්සන්ගේ මී ඉටි සම මතුපිට ආරක්ෂිත බද්ධකයක් සාදයි. පරිසරයෙන් ඇතිවෙන හානියෙන් සහ කටුක කාලගුණයෙන් ඔබේ සම ආරක්ෂා කරයි. Olive oil ගැඹුරු සාජලනය සැපයයි. දැවිල්ල අඩු කරන අතර සම මෘදු කිරීමට උපකාරී වෙයි. රැලි සහ සිහින් රේඛා පෙනුමත් අඩු කරයි. මගේ පාදවල නම් ඉතා වියලි සමක් තිබුණේ. මට විලුඹේ ඉරිතැලීම් තිබුණේ නැහැ. නමුත් පාදය වටේ සම ඉතා වියලි ස්වභාවයක් තිබුණේ. මං මේ Miracle ක්‍රීම් එක ආලේප කරන්න ගත්තට පසුව සති 3කින් මගේ ඇඟිලි වල තිබුණු අඳුරු පැල්ලම් අඩු වුණා. හරිම soft සමක් ලබා දුන්නා. වියලි ගතියත් නැති වුණා. හොඳ results මම නම් දැක්කා. මේ ක්‍රීම් එක හොඳ fresh බවක් ලබා දෙනවා. නමුත් රස්නේ කාලේ නම් දාඩිය දානවා. ඉතින් ඒක සමහර කට්ටියට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මේ ක්‍රීම් එක සුළු මුදලකින් ඉතා හොඳ results දෙන ක්‍රීම් එකක් කියලා මට නම් කියන්න පුළුවන්. මට නම් විලුඹේ ඉරිතල ඇති වී නැහැ. ඒ නිසා මට ඒ ගැන වැඩි විස්තර කියන්න බෑ. නින්දට පෙර කකුල හොඳින් සෝදා ගන්න. මම නම් කකුල සෝදා ගන්න භාවිතා කරන්නේ කැන්ඩෙලා සබන් එක. ඒ සබන් එක ගැන කරපු රීවිව් වීඩියෝ එකක් මං මෙතන උඩින් ටැග් කරන්නම්. මෙම ක්‍රීම් එකෙන් හොඳම ප්‍රතිඵල සඳහා අවම වශයෙන් සති 2කවත් දිනපතා භාවිතා කරන්න. මම නම් උදේ සහ රාත්‍රී කාලේ ආලේප කරන්නේ. මගේ වීඩියෝස් වලට කැමති නම් මගේ Beauty by Ray channel එකට subscribe කරන්න. like and share කරන්නත් අමතක කරන්න එපා. එනම් නැවත හමු වෙමු. bye.